අයබෝන් කොන්නිචිවා කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට ජපන් කෑම සිංහලෙන් Japanese food Sinhala. අද අපි වීගන් රාමෙන් එකක් එහෙම නැත්නම් නිර්මාංශී රාමෙන් එකක් හදමු. ඒකට අපි පාවිච්චි කරන්නේ අපි කලින් අපේ වයිට් සෝස් එක එහෙම නැත්නම් අපි වයිට් රාමෙන් එක හදන්න පාවිච්චි කරපු වයිට් සෝස් එක තමයි මේ විදිහට අපි දොම්බුරි එකට දාලා තියෙන්නේ. ඊට අමතරව තම්බගත්තු සෝයා මීට් තියෙනවා සහ මෙතන අපි තම්බගෙන කුඩා කෑලි වලට කපාගත්තු එළවලු. ඒ කියන්නේ බ්‍රොකොලි, කැරට්, ඊට අමතරව ඇස්පරගස් සහ තවත් පැප්‍රිකා වගේ දේවල් කිහිපයක්ම අපි මෙතන සකස් කරගෙන තියෙනවා. ඉතින් අපි මෙතන අපි මුලින්ම බලමු වීගන් රාමෙන් එකක් කොහොමද හදන්නේ කියලා. වීගන් රාමෙන් එක හදන්න අපි මේක පාවිච්චි කරලා ඊට පස්සේ අපි හරියටම විනාඩියක් අපි දැන් නූඩල්ස් එක තම්බ ගන්න යන්නේ. අපි විනාඩියක් තම්බ ගම අපි යොදමින් කේකට නූඩල්ස් එක දාලා මම විනාඩිය ටයිම් එක තියෙනවා. විනාඩිය ටයිම් එක තිබ්බට පස්සේ අපි මේ වීගන් රාමෙන් එකට අපි පාවිච්චි කරන සුප් එක විදිහට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ ආකාරයෙන්. වීගන් රාමෙන් එකට ඔයගොල්ලෝ දන්නවා ඇති කිසිම ආකාරයකින් මාංශමය නිෂ්පාදන එහෙම නැත්නම් අඩුම ගානේ ඒ කියන්නේ වීගන් කියලා කියන්නේ කිසිම සත්ව නිෂ්පාදනයක් අඩංගු වෙන්නේ නෑ. එළවලු පමණයි මේ රාමෙන් එකට අපි පාවිච්චි කරන්නේ. අපි සෝයා මීට් එකට මේ විදිහට ෂෝයු එහෙම නැත්නම් සෝයා සෝස් ටිකකුත් ස්ප්‍රේ කරලා තියාගන්නවා. මොකද ටිකක් රස වැඩි වෙන්න. මේ විදිහට අපි කපාගත්තු එළවලු ටික මෙතන තියෙනවා. දැන් තව හරියටම තප්පර 20ක් වගේ තියෙන්නේ අපේ නූඩල්ස් එක තැම්බිලා ඉවර වෙන්න. මෙතෙන්ට අපි දැනට මේ පාවිච්චි කරන එළවලු වලට අමතරව ඔයගොල්ලන්ට වෙනත් එළවලු, ඒ කියන්නේ ගෝවා, ලීක්ස් ඒ වගේ එළවලුත් මේ රාමෙන් එකට පාවිච්චි කරන්න පුළුවන්. හරියටම තව තප්පර 10ක් වගේ තියෙන නූඩල්ස් එක තැම්බිලා ඉවර වෙන්න. හරි, මම දැන් නූඩල්ස් එක ගන්නවා යුදමින්ටි එකේ. ඊට පස්සේ මේ විදිහට වතුර ටික හොඳට අයින් කරලා මම දුම්බුරි එකට මේ විදිහට නූඩල්ස් එක දානවා. ඊට පස්සේ තියෙන්නේ මම මේ අපි කලින් සකස් කරගත්තු එළවලු ටික මෙන්න මේ ආකාරයට ලස්සනට රාමෙන් එක මත තියෙන එක. අපි බ්‍රොකොලි තමයි අන්තිමටම තියන්නේ. ඊට පස්සේ මේ විදිහට අපේ සෝයා මීට් ටික උඩින් දානවා. මෙන්න මේ විදිහට තමයි අපි වීගන් රාමෙන් එකක් හදලා ඉවර කරේ. ඉතින් මේ විදිහට තවත් රසවත් ජපන් ආහාර වේලක් සමගින් අපි නැවතත් හමු වෙමු. ඔයගොල්ලන් හැමෝටම බොහොමත්ම ස්තුතියි. අරිගතෝ ගොසයිමස්.